Hi guys, welcome කියලා පිළිගන්නවා ඔයගොල්ලන් අපේ YouTube channel එකට. online money හොයන තවත් වීඩියෝ එකක් තමයි ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ. කලින් අපි වීඩියෝ කිහිපයක්ම කරා. ඒ අතරේ LK Bucks, Picoworks, ඒ වගේම Fiverr වගේ වෙබ්සයිට් ගැන අපි වීඩියෝ කිහිපයක්ම කරා. ඒ දේවල් වලින් සාර්ථක වුණායි ගොඩක් ඉන්නවා. ඔයගලන්ට මගේ මේ වීඩියෝ වල comment section එක කියවලා බැලුවොත් මම මේ ඔයගොල්ලෝ අහපු ගැටලු වලට පිළිතුරු දබා දීලා තිනවා වගේම ඔයගලන්ට ඒ වෙබ්සයිට් එක හරහා සාර්ථක වුණාය ගැන කමෙන්ට්ස් අල්ලා තේරුම් ගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්නේ ඒ වගේම සල්ලි හොයන ඇප් එකක් ගැන. ඔයගොල්ලෝ දන්නවද ඔයගලන්ගේ මේ ස්මාර්ට් ෆෝන් එකේ මෙගාබයිට් 4ක් වගේ ප්‍රමාණයක් වියදම් කරලා ඔයගලන්ට සාමාන්‍ය මුදලක් උපයන්න පුළුවන් කියලා. අපි මේ වගේ ඇප්ස් ගැන ගොඩක් රිවිව් කරලා තිනවා YouTube එකේ. ඉතින් ඒ වගේම තවත් ඇප් එකක් එක්ක තමයි ඔයගොල්ලෝ අද මේ වීඩියෝ එකේ එකතු වෙලා ඉන්නේ. ඉතින් ඇත්තටම කතා කරොත් මේ වීඩියෝ එකේ ඔයගලන්ට කරන්න තියෙන්නේ ඒගොල්ලෝ දෙන ටාස්ක් කිහිපයක් කම්ප්ලීට් කරන්න. උදාහරණයක් විදිහට Facebook එකේ page එක like එකක් දාන්න, Instagram එකේ කෙනෙක්ව follow up කරන්න, එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝ එකකට view එකක් දෙන්න. අන්නගේ පොඩි ටාස්ක් කිහිපයක් කම්ප්ලීට් කරාට පස්සේ මේකේ ඔයගලන්ට මුදල් උපය ගන්න පුළුවන්. ඔයගොල්ලෝ කලින් Picoworks වෙබ්සයිට් එක කරලා තියෙනවා නම් අන්නේ Picoworks වෙබ්සයිට් එක වගේම ඇප් එකක් තමයි මේක. එහෙනම් ඉතින් අපි වැඩි කතාවක් නැතුව අපේ ස්මාර්ට් ෆෝන් එකෙන් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මේක ඉතුරු දේවල් ටික කතා කරමු. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයගලන්ට මුලින්ම කරන්න තියෙන්නේ ඔයගලන්ගේ ස්මාර්ට් ෆෝන් එකෙන් Google Play Store එකට යන්න. Play Store එකට ගියාට පස්සේ ඔයගලන්ට search bar එකක් එනවනේ. ඒකේ search bar එකේ type කරන්න Zareklamy කියලා. Zareklamy කියලා ගහුවට පස්සේ search කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙයි. Zareklamy make money online for free කියලා. ඉතින් මේ app එක පොඩ්ඩක් අපි බැලුවොත් මේකේ point ප්‍රමාණය 4.4 හම්බෙලා තියෙනවා. ඒ වගේම downloads දැනට 1 million download rating එකක් තියෙනවා. ඒ වගේම මේගොල්ලන්ගේ rating බැලුවම 4.4. ඒ කියන්නේ හොඳ star ප්‍රතිශතයක් තියෙනවා. ඒ වගේම මේකේ app එකේ comments කියලා බැලුවාම කිසිම ගැටලුවක් නැති බවත් මේක පාවිච්චි කරපු අය comments දාලා තියෙනවා. ඉතින් මම මේක about us කියන app එකට කොටසට ගියොත් ඔයගලන්ට පේනවා ඇති මේ app එක රිලීස් කරලා තියෙන්නේ 2021 ජනවාරි 14 තමයි අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම 2020 පෙබරවාරි 14 තමයි app එක රිලීස් කරලා තියෙන්නේ. ඒතර ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති වසරක් තුල මේගොල්ලන් ඩවුන්ලෝඩ් මිලියන් ප්‍රමාණයක් තියෙනවා නම් මේ app එක ඇත්තටම මේක ක්‍රියාකාරීත්වයේ තියෙන හොඳ app එකක් කියලා. ඉතින් අපි app එක ඩවුන්ලෝඩ් කරලා බලමු අපේ ස්මාර්ට් ෆෝන් එකට. ඊට පස්සේ අපි මේ app එකේ තියෙන දේවල් ගැන කතා කරමු. app එක install වෙලා ඉවරයි අපේ ෆෝන් එකට. මම app එක ඕපන් කරගන්නවා. එතකොට මෙන්න මේකේ window එකකින් තමයි open වෙන්නේ. open වුණාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදියට window එකක් එනවා. අපේ account එකක් හදාගෙන registration එකක් වෙන්න ඕනේ. ඔයගලන්ට Gmail account එකක් තියෙනවා නම් ඔයගලන්ට ඒක හරහා මේකේ account එකක් හදාගන්න පුළුවන්. ඉතින් මට Gmail account එකක් තියෙන හින්දා මම මෙතනින් sign with Google කියන option එක දීලා මගේ Gmail account එක add කරලා මම මේකේ register වෙනවා. app එකට login වුණාට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි එන්නේ. අපේ තාම balance එක 0යි තියෙන්නේ. කියන්නේ අපි මොකොත් මේකේ option complete කරලා නැති හින්දා මේකේ මුලින්ම අපි දැන් ඉන්නේ dashboard එකේ. මේක අපි email එක verify කරගන්න ඕනේ. ඉතින් මම මෙතන verify email කියන කොටසට එනවා. මෙතන තියෙනවා මගේ email address එක. ඒ වගේම activation link එක මේකවල දාලා තිනවා. මම මෙතනින් send activation link කියන බටන් එක ක්ලික් කරනවා. මුලින්ම අපේ account එක ඒගොල්ලන්ගේ database එක හරියටම save වෙන්න නම් මුලින්ම email එක verify කරගෙන ඉන්න ඕනේ. ඉතින් මම verify email කියන එක ක්ලික් කරනවා. එතකොට ඒගොල්ලෝ මට link එකක් එවුවා කියලා අපේ Gmail box එකට මම ගිහින් බලනවා මගේ Gmail inbox එක. ඉතින් මේ තියෙන මගේ Gmail inbox එක මේ තියෙන මේගොල්ලෝ මගේ account එක active කරගන්න යපු mail එක. මම මෙතනින් verify your account කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මම මෙතනින් Google Chrome කියන option එක දෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් බැලුවට පස්සේ මගේ account එකට ආයෙමත් login වෙනවා. ඉතින් දැන් මගේ account එක active වෙලා තියෙන්නේ. ඔයගලන්ට setting වලට ගියොත් බලා ගන්න පුළුවන්. ආයෙමත් මම මගේ app එකටම එනවා. මෙතන Chrome browser එකෙන් මම open වෙලා ඉන්න හින්දා මම ආයෙමත් මගේ app එකට එනවා.
ආයිමත් මගේ ඇප් එකට આવොත් මගේ මේක account details ටිකක් පුරවන්න තියෙනවා. මම මෙතනින් setting වලට එනවා. මගේ account එකේ setting කොටසට එනවා. ආට පස්සේ මම මෙතන billing කියන කොටසට යනවා. billing කියන කොටසට ගියාට පස්සේ අපේ information ටිකක් පුරවන්න තමයි මෙතන තියෙන්නේ. මෙතන මගේ name එක add කරගන්නවා. choose කරගන්න තියෙනවා. මම මෙතනට US dollar කියන එක දැනට add කරගන්නවා. ඊට පස්සේ country එක අපිට තෝරගන්න තියෙනවා. මම මෙතනින් country එක add කරගන්නවා. අපේ රට ශ්‍රී ලංකා නිසා මම මෙතනින් ශ්‍රී ලංකා කියන එක සර්ච් කරලා ගන්නවා. මේ තියෙන country එක ශ්‍රී ලංකා කියලා ගන්නවා. ඊට පස්සේ save කරනවා. ඊට පස්සේ payment details අපේ save වුණා. ඊට පස්සේ මම මගේ birthday එක basic information මෙතන gender කියන තැනට male කියන option එක දීලා ඒ වගේම birthday එක මගේ birthday එක add කරගන්න ඕනේ. මම මෙතනින් මගේ birthday එක add කරගන්නවා. account එක මෙන්න මේ විදිහට තමයි මුලින්ම successfully විදිහට create කරගන්න. ඊට පස්සේ අපි බලමු මේකේ කොහොමද වැඩ කරගන්නේ කියලා. මම මෙතනින් මගේ dashboard එකට ආවොත් තාමත් මගේ දැන් අතන කලින් අපේ account එක හදද්දි euro ලකුණ තියෙන්නේ. දැන් අපේ currency symbol එක මාරු වෙලා තියෙනවා ඩොලර් ලකුණට. ඒ තාමත් අපේ මුදල් තියෙන්නේ බිඳුවයි කියලා. මම මෙතනින් earn කියන option එකට එනවා. dashboard එකට ඇවිල්ලා earn කියන කොටසට එනවා. ආට පස්සේ තියෙනවා මෙන්න මේ විදිහට option කිහිපයක්. මෙතන write comments, review, fill out survey, create account and subscribe newsletters මේ විදිහට අපිට විවිධ option ටිකක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන bell icon එකක් තියෙනවා. ඒක click කරාමත් අපිට option කිහිපයක් තියෙනවා. උදාහරණයක් විදිහට මෙන්න මේ දෙවෙනියට තියෙන එක තියෙන you can earn $0.02 leave in a like එකක් දැම්මම අපිට මෙන්න මෙච්චර මුදල් ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම ඒක උදාහරණයක් විදිහට ක්ලික් කරොත් මම මේ විදිහට අපිට එතකොට එන්නේ මම මෙතනින් earn කියන බටන් එක ක්ලික් කරනවා. ඉතින් මම මේගොල්ලන්ගේ like එකක් add කරනවා මේ page එකට. ඉතින් මේ විදිහට මේගොල්ලන්ගේ page එක like එකක් දාන්න පුළුවන්. මම මෙතනින් earn බටන් එක ක්ලික් කරාට පස්සේ අපේ FB එක හරහා මේගොල්ලන්ට like එකක් දාන්න තියෙන page එකට. ඒ like එකට තමයි මේගොල්ලෝ අපිට මුදල් ප්‍රමාණය ගෙවන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ earn කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපේ FB account එක මේගොල්ලන්ගේ page එකට තමයි login වෙන්නේ. ඉතින් මම මේකෙදි like කරලා තින්නේ ඒ option එකේදී මම මේ මුදල අරගෙන තින්නේ. ඔයගලන්ට ඒ වගේම මෙතනදී මේගොල්ලන්ගේ මෙතන ඊළඟ එක තියෙන the boring company කියන එක like එකක් දැම්මොත් අපිට එතන $0.02 ගන්න පුළුවන්. මම ඒක ක්ලික් කරලා ඔයගලන්ට පෙන්නන්නම්. මම මෙතන මේ page එකේ like එකක් දානවා. ඊට පස්සේ මම app එකෙන් ආපහු back වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ මුද්‍ර ලබා ගන්න. මම මෙතනින් මගේ dashboard එකට ආවොත් දැන් මෙතන බලන්න $0.03ක් මගේ account එකට එකතු වෙලා තියෙනවා. ඒ වගේ ඔයගලන්ට මෙතන tasks දීලා තියෙන මෙතන earn කියන කොටසට ආවොත් දැන් මම අතන පෙන්නේ පොඩි කොටසක්. දැන් මෙතන තියෙනවා leave engagement on social media කියන option එකට ගියොත් ඔයගලන්ට තියෙනවා මෙතන YouTube views, YouTube subscribe, YouTube likes මේ දේවල් වලට ඔයගලන්ට මුදල් ගන්නවා. මෙතන ඒ වගේම Instagram followers ලට, ඒ වගේම Facebook like වලට, ඒ TikTok followers ලට, ඒ වගේම Twitter followers ලට මේ දේවල් වලට ඒගොල්ලෝ සල්ලි ගෙවනවා. ඉතින් ඔයගලන්ට මේ app එක හරහා ඉක්මනට මුදල් උපයන්න පුළුවන්. එයාගේ මෙතන ඔයගලන්ගේ බිලින්ග්ස් කියන කොටසට ගියොත් pay out එක ගන්න තියෙනවා. ඔයගලන්ට මෙතන $25ක් වෙනකන් ඉන්න වෙනවා pay out එකක් ගන්න. ඉතින් මේ විදිහට තමයි මේ app එකේ ක්‍රියාකාරීත්වය තියෙන්නේ. ඔයගලන්ට මුදල් උපයන්න පුළුවන් මේ ආකාරයෙන්. ඔයගලන්ට Facebook එකේ like දාන්න, ඒ වගේම subscribe කරන්න YouTube channel, ඒ වගේම Twitter එකේ ඔයගලන්ව follow up කරන්න. ඉතින් මේ දේවල් වලින් තමයි මුදල් හම්බ වෙන්නේ ඔයගලන්ට. මහන්සි වෙන්න ඕනේ online money හොයන නිකන් ඉඳලා බෑ. මහන්සි වෙන්න ඕනේ. try කරොත් ඔයගලන්ට $25ක් කියන එක දවසින් දෙකෙන් හොයාගන්න පුළුවන්. මේ app එකට සම්කිසි කාලයක් වැය කරලා. ඉතින් try කරලා බලන්න. මම මේ app එකේ review එකක් කර මගේ friends ලා මේක use කරලා ඒගොල්ලෝ payment proof කරපු හින්දායි මම මේ app එක review කරේ. ඔයගොල්ලෝ දන්නේ නැති my channel එකේ හැම වීඩියෝ එකක්ම proof කරපු දේවල් තියෙන්නේ. ඒ වගේ මේ app එකත් අනිවාර්යෙන් proof එකක්. මොකද දැන් වසරක් තුල මේ app එකේ 1 million download percentage එකක් තියෙන මේ app එක best quality එකේ තියෙන නිසා. ඔයගොල්ලන් try කරලා බලන්න පුළුවන්. අනිවාර්යෙන් app එකේ ඔයගොල්ලෝ මුදල් ඉපුවේ පස්සේ පහළ comment section එකේ comment කරලා තියන්න. ඒ වගේ review එකක් දාලා තියන්න. අනිවාර්යෙන් ඔයගොල්ලෝ මෙච්චර මුදලක් ඉපෙවුවා කියලා. ඒ දේවල් අපිට වැදගත් ඊළඟ වීඩියෝ එකේදී අනිත් දේවල් කතා කරන්න. එහෙනම්
thank you guys වීඩියෝ එක බලුවට. ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති මේ ඇප් එකේ මොකක්ද කරන කාර්යය, ඒ වගේ මේකේ මුදල් උපයන්නේ කොහොමද කියන එක කියන්නේ. මම මේ වගේ apps ගැන තව ඉදිරියටත් ඔයගලන්ට වීඩියෝ කිහිපයක්ම අරගෙන එන්නම්. එහෙනම් වීඩියෝ එක දාන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. ඒ වගේ මොනවා හරි මේ වීඩියෝ එකේ මේ ඇප් එකේ ගැටලුවක් තියෙනවා ඔයගලන්ට පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. තාමත් channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේ අපේ channel එක subscribe කරලා තියෙනවා bell button icon එක click කරලා නැත්නම් අනිවාර්යෙන් bell button icon එක click කරන්න. මොකද අපි වීඩියෝ එක අප්ලෝඩ් කරගම ඔයගලගේ ෆෝන් එකට ගෙන්න ගන්න ඕන නම් අනිවාර්යෙන් bell button icon එක click කරලා තියෙන්න ඕනේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.